ඔයාලා කියන්නේ? මම එච්.ඒ. ඇන්ඩ්‍රු පෙරේරා. මගේ තාත්තා එච්.ඒ. විල්බර්ට් පෙරේරා. මගේ තාත්තා මුලින්ම තොරණක් ලංකාවේ ඉදි කරපු ඉඳ අඩි 105ක් උස මහා භද්‍ර කල්ප කතා වස්තුව එතුමා තොරණක් නිර්මාණය කරලා එතුමා නිර්මාතෘ හැටියට කටයුතු කරපු නිසා අදටත් මුළු ලෝකෙම තොරණ නිර්මාණය වෙනවා. මුළු ලෝකෙම තොරණ නිර්මාණය දන්නවා. ඒ මගේ තාත්තා මුලින්ම ඉදි කරපු තොරණ නිසා. නමුත් අද ලබන හයවෙනි මාස වෙසක් මේ පොසොන් පොහොයටත් තොරණක් අනුරාධපුරයේ ඉදි වෙන්නේ මගේ තාත්තා මුලින් හදපු තොරණ නිසා. නමුත් මගේ තොරණක තොරණ මගේ තාත්තා නිර්මාතෘ වෙච්ච විල්බර්ට් පෙරේරා එතුමාගේ නමවත් තොරණ සමිතියෙන් කියන්නේ නෑ, කවදාවත් කියන්න කැමති නෑ, මොන වෛරයක්ද දන්නේ නෑ. මේවා තොරණක් ඉදි කරලා දීලා අද තොරණ සමිතිය පවුල් ගණනාවක් හම්බ කරන් කනවා. එහෙම කාලත් එතුමාගේ නම කියන්න සිය කැමැත්තක් නෑ. වෛරයක් පවත්වාගෙන යන මොකද්ද වෛරය කියලා දන්නේ නෑ. මගේ තාත්තට පින් සිද්ධ වෙන තමයි අද ලෝකෙම තොරණක් කියන දේ හඳුන්වා දීලා තියෙන්නේ. එතුමාට පින් සිද්ධ, එතුමාට පින්, එතුමා කරපු මේ කර්තව්‍ය දායාද මුළු ලෝකෙම හඳුන්වා දුන්නේම එතුමාට පින්. මේ තොරණ නීතිය සම අපේ සේවා ලෝක සමිතිය තොරණක තොරණ කවදාකවත් තාත්තගේ නම කියන්න කැමති වෙන්නේ නෑ. වෙනත් වෙනත් නොදන්නා නොදකින කිසිම අයගේ නම් තමයි මේකේ පාවිච්චි කරන්නේ. ධර්ම දේශනාවට අවසන් රාත්‍රියේ අපේ ස්වාමීන් වහන්සේලා වඩිනවා. ස්වාමීන් වහන්සේලාවකත් මේ තොරණේ නිර්මාතෘ ආන්නෙත් නෑ. නිර්මාතෘ කියන්නේ නෑ. තොරණ ස්වාමීන් වහන්සේලාට ඒක කියන්න එපා කියලා දෙන ඉඳ කියන්නේ නැද දන්නෙත් නෑ. ඉතින් නිම්මා මේ ඔයාගේ ගෙදරින් නම් මේ කතා කරුවේ. ඒ හින්දා මේ කතාව සත්‍ය කතාවක් අසත්‍යයක් නෙවෙයි. මම සියලු ජනතාවගෙන් ඉල්ලා සිටිනවා මෙවැනි බොරු කියන සමිති ඒ ගැන සොයලා එන ධර්ම දේශනාවට වඩින ස්වාමීන් වහන්සේලා මේ ගැන කටයුතු කරලා ඇයි මෙහෙම මේ තොරණ නිර්මාතෘන්ට මෙච්චර වෛර කරන්නේ කියලා අහලා මේක නිවැරදි කරලා මේක නිර්මාතෘගේ නම සිහි කරන්න තේරුම් කරලා දීලා නිර්මාතෘගේ නම සිහි කරන්න කියලා වඩින ස්වාමීන් වහන්සේලාගේ ධර්ම දේශනාවට අන්තිමට මම මේ ඉල්ලා සිටිනවා. ඔබ සියලු දෙනාටම ස්තුතියි. අසා සිටපු ඔබ සියලු දෙනාටම ස්තුතියි. අසා සිටපු ඔබ දෙනාටම ස්තුතියි. ඔයා ඉන්නවද? ඔව්.